අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුවෙන් ඉඳලා කතා කරන්නේ බලමු අද දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක. ඉතින් ස්ටොක් මාකට් එක, ක්‍රිප්ටෝ මාකට් එක දැන් සෙල් ඔෆ් වෙනවා. ස්ටොක් මාකට් එකත් ඒ අතරේ සෙල් ඔෆ් වෙනවා. ඉතින් මේකට කරුණු කාරණා ගොඩක් තියෙනවා. ඒ නිසා අද දවසේ තොරතුරු තියෙනවා. අද 2028 අගෝස්තු 19 සිකුරාදා දවස. ඉතින් මාකට්ස් ඩවුන් අපි කතා කරා වගේම පහළට එනවා. ඉතින් බලමු මේකට හේතු කාරණා ගොඩක් තියෙනවා. ඉතින් මේවට ස්ක්‍රීන් එකේ පේන එකේ ෆස්ට් රීසන් එක global markets lower after Wall Street gains on jobs data කියලා මෙතන කියනවා global stock markets ඒ කියන්නේ ලෝකේ පුරා තියෙන stock markets and Wall Street futures fell Friday after unexpectedly good US jobs data. එතකොට මෙවර ජූනි මාසේ US jobs data release වුණා. ඒක තමයි මේ තියෙන්නේ. එතකොට ඒක රිලීස් වුණේ අගෝස්තු 17. එතකොට මේකේ numbers මේ මාසේ numbers වලට වඩා යම් ප්‍රමාණයකට පසුබෑමක් තිබ්බට මේ තියෙන total US මේ මාසේ 11303 ඒ කියන්නේ 11.3 million මේකට 0.3කට එන්න ඕන. ජූනි මාසේ 10.7 million බිලියන් නෙවෙයි මිලියන්. එතකොට ඩිෆරන්ස් එකක් තියෙනවා. මේ වලට වඩා ජූනි ජොබ්ස් නම්බර්ස් විදියට බලපුවම පොඩි පසුබෑමක් තියෙනවා. ඒක මෙතන මේකේ කියනවා. job openings තමයි තියෙන නම්බර එක. job opening rates decrease ඒ කියන්නේ අඩු වුණා in 17 states, increase in 2 states and were little change in 31 states. එතකොට යම් පසුබෑමක් තිබ්බට හිතුවට වඩා මේක employment market එක නැත්නම් market එකේ strength එක හෝල් කරන් හිටියා. ඉතින් මේ ඒ වගේම ඇමරිකානු වූ හිතුවට වඩා අඩු ප්‍රමාණයක් unemployment claims වලට ෆයිල් කරනවා. ඉතින් fewer Americans than expected filed unemployment claims last week. ඒකෙන් පෙන්නනවා labor market එක strong කියලා. ඉතින් labor market එක strong වුණාම ඊළඟට වෙන දේ investors ලා දන්නවා. ඉතින් labor market එක strong වෙලා වුණාම වෙන්නේ Federal Reserve rate hike කරන කාර්යය දිගින් දිගටම සිද්ධ වෙනවා. ඉතින් මෙතන කියනවා US futures slide as global rate hike. මෙතන කියන්නේ global rate hike including USA wages surge. Markets up dollar is set for biggest weekly advance since June 2021. දැන් ඇමරිකාව විතරක් නෙමෙයි වෙනත් රටවල් සිද්ධ වෙන rate hikes නිසා rate hike කරන්නේ inflation එක control කරන්න. දැන් උදාහරණයක් විදිහට බ්‍රිතාන්‍ය බැලුවොත් double digit inflation numbers reach කරා. මේක අවුරුදු 40කට පස්සේ ආපු highest number එක. මේ වගේම තමයි මේ රැල්ල යුරෝපයේ පුරත් වෙනත් ආසියානු අග්නික ආසියානු අප්‍රිකානු රටවල දකුණු ඇමරිකානු රටවලත් මේක මේ විදිහටම තියෙනවා. ඉතින් මේ ප්‍රශ්නේ නිසා මාකට්ස් නැවත වරක් ඔන්න පහළට ඇද වැටෙන්න පටන් ගත්තා. අද දවසේ බලනවා නම් CNBC के फ्यूचर्स मार्केट එක බලනවා නම් ෆියුචර්ස් ඉන්ඩෙක්ස් තුනම ඩවුන්. ඔයිල් උත් ඩවුන් යම් ප්‍රමාණයකට. නමුත් මේ ෆියුචර්ස් මාකට් එක ඊළඟට ස්ටොක් මාකට් එක බලනවා නම් ස්ටොක් මාකට් එකෙත් මේ තියෙන්නේ yesterday close එක ඒරියා එක මේ තියෙන්නේ. ඊට පස්සේ අද ප්‍රී මාකට් තව මාකට් ඕපන් වෙන්න එකමාරකට වැඩි කාලයක් තියෙනවා. මේ තියෙන අද දවසේ ඕපන් වුණ තැන. ඉතින් පේනවා ඔයාට yesterday close වුණ තැනත් එක්ක අද ඕපන් වෙච්ච තැන පැහැදිලි ඩ්‍රොප් එකක් තියෙනවා. ඉතින් දැන් මේ S&P 500 එතකොට Nasdaq බැලුවත් ওই දේ යම් ප්‍රමාණයකට සිද්ධ වෙලා තිනවා. ඊළඟ Dow Jones බැලුවත් Dow Jones එකෙත් ඩ්‍රොප් එකක් සිද්ධ වෙලා තිනවා. ඉතින් markets down අද Friday දවස. ඉතින් ඇවිල්ලා stocks down, futures down. අනිත් පැත්තට මෙතන බැලුවත් කියනවා sudden crypto drop sends Bitcoin to 3-week low කියලා. ඉතින් crypto market එකත් පැහැදිලිව මේකෙන් පේනවා. Reuters වාර්තා කරනවා crypto market එකත් down කියලා මේ වෙනකොට. ඉතින් ඒකට තවත් හේතුවක් තමයි මේ තින්නේ US Federal Reserve එකේ voting members ලා දෙන්නෙක්. මේ තින්නේ 2 voting members of the Federal Open Market Committee. මේගොල්ලෝ FOMC committee එකේ දෙන්නෙක්. එක්කෙනෙක් තමයි St. Louis president James Bullard. අනිත් එක්කෙනා තමයි Kansas City Esther George. මේ දෙන්නම Federal Reserve එකේ ශාඛා 11ක් කොටස් 11ක් තියෙනවා. 11කින් ආයතන දෙකක් represent කරන දෙන්නෙක්. ඒ දෙන්නම confirm කරා emphasized that the US Central Bank will continue to raise interest rates. ඉතින් මේකෙන් පැහැදිලිව පේනවා ඇමරිකානු rate hike කිරීම inflation එක 2% වලට ගේන්න ඒගොල්ලෝ try කරනවා. මම හිතන්නේ 2% වලට ගේන්න පුළුවන් වෙයි කියලා. නමුත් ඒගොල්ලෝ උත්සාහ කරනවා. කියන්නේ labor market එක strong නම් rate hikes දිගටම සිද්ධ වෙනවා. මේ නැවත අලුත් වෙච්ච confidence එක negative පැත්තට නිසා තමයි markets ඔන්න ආයිමත් drop වෙන්න පටන් ගත්තේ.
ඊළඟට CNBC එකේ මෙන්න මේ නිවුස් එකට හෝම් සේල්ස් නැත්නම් හවුසින් මාකට් එකත් මේ වෙනකොට already recession එකකට ඇමරිකාවේ යමින් තියෙනවා කියනවා. මෙතන home sales fell nearly 6% in July as housing market slides into a recession. හේතුව මේ rate hike එකත් එක්කම බැංකු lending rates, mortgage rates උඩට ගියා. ඊට පස්සේ මේ මාසේ ජූනි මාසේ mortgage applications ප්‍රමාණය drop වුණා. ඒ නිසාම housing close නැත්නම් house එකක් නැත්නම් ගෙයක් මිලදී ගැනීම සිදුවීම් 6% drop වෙලා තියෙනවා ජූලි මාසේ. එතකොට ඇමරිකාවේ housing market එක already recession එකකට ගියා කියනවා. ඊට පස්සේ අනිත් පැත්තට එනකොට චීනේ economy එකටත් නැවත බාධා කිරීම සිද්ධ වෙනවා. මේ තියෙන China's heat wave could have a knock-on effect on its economy, says economists. China is caught in the grip of a devastating heat wave that could have serious impact on its economy. එතකොට මේ චීනේ. ඒතකොට ඔයාලට පේනවා globally විවිධ රටවල විවිධ ප්‍රශ්න මේ වෙනකොට ආයමත් උඩට එන්න පටන් ගන්න තියෙනවා. ඉතින් මේක අපි මීට මාස ගණනාවකට කලින් ඉඳන් කතා කරපු දේ මාකට්ස් තව වරක් පහළට එන්න ගොඩාක් දුරට අවස්ථාවක් තියෙනවා කියන එක. ඉතින් ඒකට විවිධ හේතුන් බලපානවා. මේ හැම එකක්ම ඔය හැම එකේම sum total එක තමයි මාකට් එකේ fear එක මේ වෙලාවේ නැවත වැඩි වෙන්න හේතුව. S&P 500 එකේ fear and greed index එක බැලුවොත් මේ වෙනකොට තාම neutral area එකේ තියෙනවා. ඊයේ අදයි ලොකු change එකක් නැහැ. ක්‍රිප්ටෝ මාකට් එකේ fear එක බැලුවොත් ඊයට වඩා fear එක අඩු වෙලා තියෙනවා. හැබැයි මාකට් එක drop වෙනවා. ඉතින් මේ fear and greed index එකේ තාම real market sentiment එක represent වෙන්නේ නැති පාටයි. ඊළඟට bitcoin chart එකට යමු. bitcoin මෙන්න මේ breakdown එක මේ වෙනකොට පැහැදිලිවම සිද්ධ වුණා. ඉතින් මේක අපි කිව්වා ඔයා කලින් වීඩියෝ එක බැලුවා නම් මීට දවස් දෙකකට කලින් මෙතන cross එකක් දාලා තිබ්බා අපි bitcoin මෙන්න මේ හරිය ඉන්න වෙලාවේ. ඒ වෙලාවෙත් මම කිව්වා bitcoin පැහැදිලිවම මේ 50 period moving average එකට නැත්නම් මේ lower level එකට channel එකේ එනවා කියන එක. ඉතින් දැන් එතනින් පහළට මේ blue line එක මේ blue line එක 50 period moving average එක. ඉතින් මම කිව්වා මේක significant support level එකක්. ඉතින් මෙතනට price එක આવොත් මෙතනින් අපි බලන්න ඕන මෙතන price එක hold වෙනවද එතනින් break වෙනවද කියලා. ඉතින් ඊයේ මම දැන් මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්න පැය 6කට විතර කලින් බලද්දි මේක down trending. හැබැයි දැන් බලනකොට මෙන්න crash වෙලා. ඉතින් මේ crash වෙන්න හේතු ටික තමයි අපි අර මුලින් කතා කරේ. ඉතින් මේ වෙනකොට මෙවර මේ daily chart එක වලට පේන්නේ Binance එකේ මේක ආවා lowest level එක නැවත 21,261ට highest level එක මෙවර මේ run up එකේ තිබ්බේ 25,047 highest 25,000යි lowest 23,200 almost $2,000 drop එකක් මෙතන ඉඳලා දැන් වැටලා තියෙනවා. ඉතින් දැන් අපි මොනිටර් කරන channel එකෙන් break වුණා. නමුත් මේ daily candle එක තාම ඉවර නැහැ. ඉතින් ඒ නිසා අපි බලන්න ඕන අද දවස සමහරට මෙයා මෙහෙම pull back වෙලා නැවත මේක regain කරන්න පුළුවන් මේ 50 period moving average එක දක්වා. නමුත් market එකේ sentiment එක negative නම් චීනයේ තියෙන pressure එක වැඩි නම් ආර්ථිකයට එතකොට housing market recession එකකට යනවා නම් ඉතින් overall stock market එකේ fear එක තියෙනවා නම් දැන් මම පෙන්නන්නම් තව උදාහරණයක් market එකේ sell off තියෙනවා කියන්න මේකේ බලන්න මේ crypto bitcoin mining companies මේ වෙනකොට අද මේ pre market open වෙන්නෙම massive drops වලට ගිහිල්ලා. ඉතින් මේක daily chart මේ 15 minute chart එක වලට පේන මේ daily chart එකේ බැලුවොත් පහුගිය කාලේ මේ bottom එක ඩොලර් 5ට වැටුණා මර. ඊට පස්සේ ඩොලර් 19ට ගියා. දැන් 13ට වැටලා තිනවා. ඉතින් මර එකක් ඔය අනිත් එක riot blockchain වගේ බැලුවොත් ඒවත් ඒ සිද්ධියම තමයි මේ වෙනකොට market එක ආපහු ලොකු drops වලට ගිහිල්ලා තිනවා. ඉතින් මේක across the board හැම එකේම forex වේවා ක්‍රිප්ටෝ වේවා එතකොට මේ මොනවාද ස්ටොක්ස් වේවා මේ හැම එකටම මේක ඉෆෙක්ට් වෙලා තියෙනවා. ඉතින් මේකට තවත් ප්‍රධාන හේතුවක් තමයි යුරෝපය ඊට පස්සේ ජපානය මේ රටවල ආර්ථිකය ඩ්‍රොප් වෙනවත් එකම ඇමරිකානු ඩොලරයේ ස්ට්‍රෙන්ත් එක වේගෙන් උඩට ගියා. මේ තින්නේ USD මෙතිනේ ඩොලර් ඉන්ඩෙක්ස් එක. ඉතින් ඩොලර් එකේ ස්ට්‍රෙන්ත් එක පහුගිය කාලේ වේගෙන් උඩට ගියා. ඉතින් මේ පේනවා යට නැවතත් මේ පුල් බෑක් එකකින් පස්සේ නැවත වේගෙන් උඩට යනවා. ඉතින් මේ ඩොලර් එකේ ස්ට්‍රෙන්ත් එක සිද්ධ වෙනකොට ඩොලර් එක අතරම ස්ට්‍රෝං වෙනවා කියන්නේ ස්ටොක් මාකට් එක මාකට් නරක කාලයක් කියන එක. ඒතකොට ස්ටොක්ස් වලට නරක කාලයක් කියන්නේ ක්‍රිප්ටෝත් වැටෙනවා. ඒක තමයි මේ සිද්ධ වෙන්නේ. එතන ඩොලර් එකේ ස්ට්‍රෙන්ත් එක මේම උඩට යනකොට අනිත් පැත්තට අපිට වංගාර පෙන්නනම් යුරෝව ඩොලරයට සාපේක්ෂව මෙන්න වැටෙන වැටිල්ල. ඉතින් මම පෙන්නවා කලින් බ්‍රිතාන්‍ය
බ්‍රිතාන්‍ය මාකට් එක නැත්නම් ඉන්ෆ්ලේෂන් එක 10.1% අවුරුදු 40කට පස්සේ ආපු highest number reach කරනකොට පවුම බ්‍රිතාන්‍ය පවුම මේනකොට ඩොලරයට සාපේක්ෂව මෙන්න මේ වගේ ලොකු පසුගාමී තත්ත්වයක පසුබෑමකට ලක් වෙලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි අංක 1 ලෝකයේ අංක 1 දියුණු රටක් විදිහට සලකන ජපානයේ කරන්සි එක yen එක. ඉතින් yen එකේ තත්ත්වය මෙන්න මේකයි. ඉතින් එතකොට ලංකාවේ රුපියලේ chart එක දැක්කේ නැහැ කොට කාලෙකින්. ඉතින් මෙතන රුපි ලංකාවේ රුපියල ඇමරිකානු ඩොලරයට සාපේක්ෂව වැලියු එක 0.02 කියලා කියනවා. ඉතින් ඒක අපි අනිත් පැත්තට බලනවා නම් USD LKR කියලා බලනවා නම් මේ කියන්නේ ඇමරිකානු ඩොලරයට ට්‍රේඩින් view කියනවා රුපියල් 356.60යි කියලා. ඉතින් මෙන්න මේ වගේ තමයි තත්ත්වය. එතකොට මේ නිසා තමයි ඩොලර් එකේ ස්ට්‍රෙන්ත් එක වැඩිවීම අතරම ස්ටොක් මාකට් එකේ මේ ඩොලර් එකේ ස්ට්‍රෙන්ත් එක වැඩි වෙන එක හොඳයි ඇමරිකානු කැනේඩියානු සංචාරකයන්ට. යුරෝපයට වගේ යනවා නම් $1 එකක් දුන්නාම ගොඩාක් යුරෝ හම්බ වෙනවා. නැත්නම් $1 එකක් දුන්නාම ගොඩාක් පවුම් හම්බ වෙනවා. $1 එකක් දුන්නාම ගොඩාක් යෙන් හම්බ වෙනවා. ඉතින් ඒ නිසා සංචාරයට හොඳයි. සංචාරකයන්ට හොඳයි. ඒ හැරෙන්න කර්මාන්ත වලට අපනයන කරුවන්ට US corporations වලට මේක අලාභදායක තත්ත්වයක්. මොකද දැන් වෙනත් රටවල අපි හිතමු Apple iPhones වගේ ඒවා වෙනත් රටවල සෙල් කරනකොට දැන් අපි උදාහරණයක් විදිහට ගන්නවා නම් චීනේ නැත්නම් ජපානයේ වගේ රටක සෙල් කරනවා නම් ඒ රටේ ඒ ට්‍රැඩිෂනල් ෆියට් කරන්සි එකෙන් තමයි ගනුදෙනු සිද්ධ වෙන්නේ. ඊට පස්සේ සල්ලි මේ පැත්තට ට්‍රාන්ස්ෆර් කරනකොට ඇමරිකාව පැත්තට ආපහු කන්වර්ට් වෙනවා USD වලට. එතකොට yen එකෙන් බිස්නස් කරලා USD වලට කන්වර්ට් කරනකොට අර ලොස් එක තියෙනවා. ඉතින් ඒ නිසා කර්මාන්තකරුවන්ට යම් පසුගාමී තත්ත්වයක් මේ ඇමරිකානු ඩොලර් එකේ ස්ට්‍රෙන්ත් එක. ඒක කෙසේ වෙතත් මේ ඩොලර් එක උඩට යන තාක්කල් ස්ටොක් මාකට්ස් perform කරන්නේ. ඉතින් එතකොට බිට්කොයින් මේ වගේ ඩ්‍රොප් වෙන එක සාමාන්‍ය කාරණාවක්. ඕවරෝල් ක්‍රිප්ටෝ බලනවා නම් මේ වෙනකොට කොයින් මාකට් කැප් එකට ගිහිල්ලා 7.6 කොට දවසකින් ආපු ලොකු ඩ්‍රොප් එකක්. මේ වෙනකොට මාකට් එක 7.6 වලට වැටලා තිනවා. යන්තම් බිලියන ට්‍රිලියන එකට උඩින් ක්‍රිප්ටෝ මාකට් කැප් එක හෝල් කරන් ඉන්නවා. බිට්කොයින් බැලුවොත් 8% ඩ්‍රොප් එකක් කියලා පෙන්නනවා. 8% ඩ්‍රොප් එකක් මේ වෙනකොට 21,544යි බිට්කොයින්. Ethereum close to 7% down. 1700 ගානටම Ethereum එලා තියෙනවා. ඊළඟට පහළට බැලුවොත් BNB 8.73%. මෙතන BNB chart එක ගොඩක් දෙනා මම අහලා තිබ්බා ඇයි BNB ගැන වැඩි කතා කරන්නේ නැත්තේ කියලා. ඒකට හේතුවක් තමයි BNB ඩොලර් 280 ගණන් ඩොලර් 600 තිබෙ දැන් 200 ගණන්. ඉතින් ටිකක් මේවා මිලෙන් බැලුවොත් වැඩි නිසා මම ගොඩාක් දේවල් කතා කරන්නේ. අපේ කමියුනිටි එක ගොඩක් කැමති affordable value එකක් තියෙන ක්‍රිප්ටෝ ගැන කතා කරනකොට ඒ නිසායි නැතුව BNB එක තරහකට නෙමෙයි. මෙන්න මේ වගේ මේක බ්‍රේක් අවුට් වෙන්න කියලා දැන් ෆේක් අවුට් එකක් පැහැදිලිවම මේක බ්‍රේක් වුණා. බ්‍රේක් වෙලා ෆේක් වුණා. ඉතින් දැන් ආයි ඩ්‍රොප් එකක් ඕවර් බෝට් එකේ දිනවා. ඉතින් ගොඩක් කාර මේක කන්ටිනියු කරන්න පුළුවන් පහළට. BNB වල තත්ත්වය ඒකයි. ඊට පස්සේ තව පහළට බලනවා නම් Ripple 10% down. Oh my god. Cardano 14% down. Cardano news එකක් තිබ්බා. Cardano news එකක් නිසා තමයි මේක 14 down වෙන්නේ. මෙන්න මේක තමයි කතාව. Cardano testnet is catastrophically broken says developer. මේ developer දාලා තිබ්බා මෙයාගේ නම Adam Dean. මෙදාලා තිබ්බා it is important to point out today that the Cardano testnet is catastrophically broken due to a bug in Cardano node v1.35.2 කියන එක. ඉතින් Cardano testnet එකේ bug කෙනෙක් ඉඳලා මේගොල්ලන්ගේ මේ testnet upgrade එක මේක වැඩි සාර්ථක වෙලා නැහැ. ඉතින් දැන් Vasil hard fork එක ළඟ එනවා. ඉතින් මේකෙන් this was the version that we had previously been told was tested and ready for the Vasil hard fork. ඉතින් කලින් Vasil hard fork එකට දැන් ලෑස්ති කියපු version එක තමයි මේ bug කෙනෙක් ඉන්නවා කියලා හොයාගත්තේ. ඉතින් මේ developer කියනවා this bug was only discovered. එතකොට ඉදිරියේදී Cardano Vasil hard fork එකට යන්න තියෙන road map එකට මේක ලොකු බාධාවක්. ඉතින් මේක තමයි investors ලා නැවත concern ආයිමත් Cardano ගැන. ඉතින් මේ negative news එකක් obviously. Vasil hard fork එක කියන්නේ ඒගොල්ලන්ගේ major hard fork එක. ඉතින් මේකට ලොකු push එකක් දුන්නා වේගෙන්. මොකද Ethereum අනිත් පැත්තෙන් Ethereum ඒගොල්ලන්ගේ proof of stake upgrade එක එනවා සැප්තැම්බර් 15. නමුත් දැන් ආරංචි වෙනවා මේ වගේ
නෙගටිව් නිවුස් එකක්. ඉතින් ඔබ්වියස්ලි මේ වගේ ප්‍රයිස් ඩ්‍රොප් වෙන එක මේ තින්නේ ADA USDT chart එක මේ වගේ වැටෙන එක පුදුමයක් නෙවෙයි. ඉතින් කාඩනෝ යන්තම් ස්ලෝලි මේක අප් ට්‍රෙන්ඩ් එක ස්ටාර්ට් කරා විතරයි. චාල්ස් හොස්කින්සන්ගේ වෙලාව හොඳ නැහැ. මේ වෙනකොට නැවත මේ නෙගටිව් නිවුස් එක ආව නිසා මාකට් එක ඩ්‍රොප් වෙනවා. ADA අනිත් පැත්තට Solana ඩොලර් 36 3.4යි. Solana 12% ඩවුන් එකක්. Solana ගැන මම දිගටම ඔයාලට කිව්වා මතක නම් Solana chart එකේ මම ඉරකුත් ගහලා තිබ්බා මේ තින්නේ මේක ක්‍රැක් වෙන්න ගොඩක් දුරට පහළට ඉඩ තියෙනවා කියන කතාව. ඉතින් දැන් ඒක සිද්ධ වුණා. ඉතින් මේක Solana මේ previous low එක ඩොලර් 20ට එනවා නම් මම හරියම කැමති. මේක ඩොලර් 15ට විතර එනවා නම් තවත් කැමති. මොකද Solana එක amazing project එකක්. Solana පෞද්ගලික කාලේ ලොකු ප්‍රශ්න ගණනාවකට මුහුණ පෑවා. Solana කියන්නේ Ethereum competitor කෙනෙක් වගේම fastest transaction වේගවත් transaction speed එකක් තියෙන network එකක්. මෙන්න මේ table එක බැලුවොත් ඔයාලට පැහැදිලි වෙනවා Solana, Ethereum, Binance Smart Chain, Polkadot, Cardano, Tron සසඳපුවම transaction speed එක තමයි උඩම row එක. Solana 65,000 per second transaction speed එකක් තියෙනවා. Ethereum තියෙන්නේ 15 transactions per second. Binance Smart Chain 100 TPS, Polkadot 1000 TPS, Cardano 270 TPS, Tron 1000 TPS. ඒ වගේම transaction speed එක පැත්තකින් වැඩි. ඒ වගේම average fee per transaction $7.215යි. Ethereum එක transaction එකට average price එක $15යි කියලා පෙන්නනවා. Binance Smart Chain, Polkadot ඒ වගේ ඒවා $1යි. ඉතින් so Tron නම් free කියලා පෙන්නනවා. ඉතින් transaction speed එක වැඩි වගේම transaction cost එක අඩුයි. ඉතින් මේ වගේ strengths නිසා Solana එක ක්‍රෑෂ් වෙන්නත් හේතුව ඒකමයි. මේ පෞද්ගලික කාලේ ක්‍රෑෂ් වෙන ගොඩාක් අවස්ථාවල bot activities, high volume transactions, bots ලා කරපු transactions නිසා තමයි network එකට දාගෙන බලන network එක ක්‍රෑෂ් වුනේ. ඉතින් ඒකසේ Solana මේ වෙනකොට lowest value එකට reach කරලා තියෙනවා කියලා කියන්නේ මම නෙවෙයි. Sam Bankman-Fried FTX founder billionaire Sam Bankman-Fried කියනවා Solana is the most underrated token කියලා මේ වෙනකොට. ඉතින් මෙතන පහළ වෙන Solana is currently dealing with a wallet exploit that began Tuesday evening with drained 8,000 wallets. මේ වගේ ප්‍රශ්න ගොඩක් තියෙනවා Solana එකට. Over 5 million in funds, but even still multi-billionaire Sam Bankman-Fried remains bullish කියලා. ඉතින් Solana wallets 8,000ක හැකිරීමක් පෞද්ගලිකව සිද්ධ වුණා. ඉතින් ඒ වගේ ප්‍රශ්න ගණනාවක් network freeze වෙනවා. මේ වගේ ප්‍රශ්න ගණනාවක් කොච්චර තිබ්බත් මේ Solana සම්බන්ධයෙන් අවුරුදු 30 FTX exchange founder කියනවා මම තාමත් මේ network එක සම්බන්ධයෙන් තාම පැහැදීමෙන් ඉන්නේ. මේක පල්ලෙහාට වැටලා මේක හොඳ value area එකක දැන් තියෙනවා කියන අදහස් තමයි Solana සම්බන්ධයෙන් Sam Bankman-Fried තරන්නේ. Dogecoin chart එකට යනවා නම් අර පහුගියදා ගත්ත gain එක ආයිමත් එහෙම පිටින්ම දීලා තියෙනවා. මේ drop එකත් එක්ක Dogecoin price එක බැලුවොත් සත 6ට ආයිමත් down 15% ආයි drop කියලා පෙන්නනවා. Polkadot 12% down $7.46යි. Shiba Inu 13% down ආයිමත් 7.4යි $12ට ඇවිල්ලා තිනවා. Avalanche ඩොලර් වල මතක නම් 30 ගානට ගියා. right දැන් මේනකොට 14% down